අද ලස්සන කැඩයමක් තියෙනවා, ලී කැඩයමක්. ඒ වගේම මෙතනත් තියෙනවා. ඉතින් මේ තියෙන ලොකු මැෂින් එක. මේ තියෙන මෙහෙම එන්න, මෙහෙම එන්න. මේ තියෙන ලොකු මැෂින් එකක් තියෙනවා මෙහෙම. මෙතන අස්සට යන්න බෑ. නමුත් මෙහෙම කරලා පෙන්නන්න, උඩින් පෙන්නන්න. මෙන්න මෙහෙම ලොකු මැෂින් එකක් තියෙනවා. ඉතින් මේ මැෂින් එකෙන් තමයි මේ දේ කරන්නේ. අසාන් එන්න. අපි පෙන්නමු මොකද්ද මේ මැෂින් එක අසාන් පොඩ්ඩක් අපිට කියන්න. ඔව්. අපි මේන්ලි ගත්තොත් මේක ඇවිල්ලා CNC wood milling. CNC wood milling machine එක. wood milling. Right. එතකොට මේ මැෂින් එක අපි ගත්තොත් එහෙම මේ මැෂින් එක ඇවිල්ලා අපේ මේන්ලි යන මැෂින් එක. මේක ඇවිල්ලා A2 range එකෙන් යන CNC wood එක. ඊට පස්සේ අපිට මේක ගත්තොත් එහෙම බෙඩ් සයිස් එක ඇවිල්ලා 8x4 bed size එක. ස්පින්ඩල් එක ඇවිල්ලා 6.5 කිලෝවොට් එක. ඒතකොට සාමාන්‍ය ලොකු හයි එන්ඩ් මැෂින් එකක් වුණත් අපිට මේ වර්කින් එකක් වුණත් මේකේ කරගන්න පුළුවන්. හරි. ඉතින් මේක අපි බැලුව බැලමට වෙන්නේ මෙන්න මේ වගේ ඔයගොල්ලෝ පරණ විදියට සම්ප්‍රදායික විදියට අර අපි කියන්නේ නියනෙන් ඇන ඇන මේ වගේ ලී කැටයම් කැපුවා නම් තවදුරටත් ඒක කරන්න අවශ්‍ය වෙන්නේ කම්පියුටර් එකෙන් ඩිසයින් එකක් හරහා මේක කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම දැන් අසන් ගොඩ ටෙක්නිකල් දේවල් කිව්වනේ. ඉතින් අපි මේ පරණ විදිහට කළොත් මේකට වෙලා යනවා. නමුත් අපිට තාක්ෂණයෙන් මේක කම්පියුටර් එකට දීලා කරන්න පුළුවන්. මං හිතන්නේ අපිට එකක් වෙනම පෙන්වන්න පුළුවන්ද? හරි. දැන් ඔය එකක් පෙන්වන්න හදන්නේ. මේ තියෙන්නේ මේකෙන් කැපුණු මිනිහා ලොකු දොරක් වගේ එකක් නේ. දොරක් වගේ. එතකොට සාමාන්‍යයෙන් අපි මේවා මේන්ලි යූස් කරනවා නම් යූස් කරන්නේ අපි මේන්ලි ඩෝස් වලට, ඊට පස්සේ කැබිනට්, ඊට පස්සේ ඔය වින්ඩෝ ග්‍රිල්, ඒ වගේ රේන්ජ් වලට තමයි මේන්ලි මේ මැෂින් එක යූස් කරනවා නම් යූස් කරන්න තියෙන්නේ. හරි. ඒ කියන්නේ දැන් අර ඔයාගේ ගමේ තිබුණු පරණ වඩු මඩුව ඒ සංකල්පයෙන් අයින් වෙලා අප්ඩේට් කරගෙන යාවත්කාලීන කරගෙන තාක්ෂණයත් එක්ක එකතු වෙලා ඔයාට ටිකක් මුදල් හදන්න හොඳින් හොයන්න මේ මැෂින් ඔයාට ගන්න පුළුවන් සොෆ්ට්නෙට් එකෙන්. සාමාන්‍ය අපි ගත්තොත් එහෙම මේකගේ දොරක් අපි ගහනවා නම් සාමාන්‍යයෙන් අපිට ඉස්සර ගියා දවස් 3-4ක් සතියක් ඒ වගේ වුණත් යන්න චාන්ස් එක තියෙනවා. එතකොට මේ වගේ මැෂින් එකක් අපි ගත්තොත් එහෙම අපිට දවස් භාගයකින්, ඒ කියන්නේ සාමාන්‍ය වරුවකින් වගේ අපිට ෆුල් ඩෝර් එකක් ෆිනිෂ් කරගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන් දෙන ආර්ට් වර්ක් එක කොයි වගේද? එතකොට මේ මැෂින් එකේ ඔයගොල්ලන් ගන්න ප්‍රයෝජනය මොකද්ද? ඒ හැම එකක්ම අපෙන් ඩීටේල්ස් දැනගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ බිස්නස් අයිඩියා එක වැඩි කරගන්න. හරි. ඒ කියන්නේ අපි ගතානුගතික සම්ප්‍රදායික විදියට ඒ ටෙක්නොලොජි එක ඉන්නේ නැතුව අපි අප්ඩේට් වුණොත් අපිට මුදල් හදල් හොයනවා වගේම කස්ටමර්ස්ලාට අලුත් දෙයක් දෙන්න හැකියාව තියෙනවා. ඉතින් සොෆ්ට්නෙට් එකෙන් මේ මැෂින් එක වගේම තව මොනවද දෙන සර්විසස් මේ සම්බන්ධව? මේකෙදි මේන්ලි ගත්තොත් එහෙම අපි මැෂින් එකත් එක්කම මැෂින් එකේ වර්ක් කරන්නේ කොහොමද? ඊට පස්සේ මැෂින් එකේ ට්‍රේනින් එක, අපි මැෂින් එක ඇවිල්ලා ඉන්ස්ටෝල් කරලා මැෂින් එකේ යන වර්කින් ඒරියා එක, ඊට පස්සේ මේ වල පවර් කන්සම්ප්ෂන් එක හැම එකම අපි මේ සර් ඔයගොල්ලන්ට කස්ටමර්ස්ලාට ඉන්පුට් කරලා දෙනවා. එතකොට මේ මැෂින් එකේ මේන් ෆන්ක්ෂන්ස් ටික මොනවද තියෙන්නේ? ඒ හැම එකම අපි ඉන්ක්ලූඩ්, අපි ට්‍රේනින් එකේදී ඉන්ක්ලූඩ් කරනවා කොහොමද වෙන්න තියෙන්නේ කියලා. ඔන්න ඔයගොල්ලන්ට බලන්න පුළුවන් දැන් මැෂින් එක ක්‍රියාත්මකයි. මෙන්න මේ විදියට තමයි මේ කැටයම් කැපීම සිද්ධ වෙන්නේ. ඉතින් අපි ආරාධනා කරනවා සොෆ්ට්නෙට් වෙත එන්න. ඇවිල්ලා මේ මැෂින් එක බලලා මේක ඔයාගේම කරලා ඔයාට ව්‍යාපාරේ ඉස්සරහට යන්න හැකියාව තියෙනවා. ඔව්, අනිවාර්යයෙන්ම මම කියනවා වගේම මේකේදී අපේ වර්ක් එකේ මේක වැඩ කරන විදිය කොහොමද හැම එකම ඔයගොල්ලන් අනිවාර්යෙන් දැනගන්න ඕන නම් අපේ ස්ටෝල් එකට එන්න. ස්ටෝල් එකේදී ඔයගොල්ලන්ට මැෂින් එක වර්ක් කරන විදිය බලා ගන්න පුළුවන්. සෝ අනිවාර්යෙන් අපේ මේ ඉන්කෝ එක්සිබිෂන් සොෆ්ට්නෙට් ස්ටෝල් එකට අනිවාර්යෙන් එන්න.